සුබ දවසක් වේවා හැම කෙනෙක්ටම. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ RGB lightning optical gaming mouse එකක්. ඉතින් මේක ගොඩක් අඩුවට ගන්න පුළුවන් ගොඩක් හොඳ mouse එකක්. ඉතින් මේක ගොඩක් හොඳ gaming look එකක් තියෙනවා සහ අපිට මේකේ RGB බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම ඕඩර් කරේ ඩරාස් එකෙන්. ඉතින් ඒකේ link එක අනිවාර්යෙන් මම description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පහසු වෙන්න ඔයගොල්ලෝ මේක buy කරනවා නම් මම යට description එකේ දාලා තියෙනවා. ඒවගේම තමා මේක ගොඩක් අඩු මුදලකට ගන්න පුළන් ඔගොලන්ට. එහෙනම් අපි යමු ඉක්මනට මේක අන්බොක්සින් වීඩියෝ එකට. ඉතින් අන්බොක්සින් කරන්න කලින් අපි බලමු බොක්ස් එකේ අන්තර්ගත වෙන්නේ මොනවද කියලා. ඉතින් අපිට ඉස්සල්ලාම උඩම අපිට බලාගන්න පුළුවන් JDL කියලා බ්‍රෑන්ඩ් එක බලාගන්න පුළුවන්. ඊට පස්සේ පික්චර් එක බලාගන්න පුළුවන් අපිට. ඒ වගේම තමයි යට අපිට බලාගන්න පුළුවන් වෙනවා SPS9 LED lightning mouse කියලා අපිට බලාගන්න පුළුවන් මේ mouse එකේ name එක. ඉතින් අපිට මෙන්න මේ කරුණු තමයි අපිට box එකේ ඉස්සරහා බලාගන්න පුළුවන් වෙන්නේ. ඊට අපිට පැත්තෙන් බලාගන්න පුළුවන් ඒකේ නම ඒ විදිහට අපිට ටිකක් ලොකුවට බලාගන්න පුළුවන්. ඒ වගේම පැත්තෙන් අපිට තව කරුණු හතරක් තියෙනවා. ඉතින් පළවෙනියට තියෙන්නේ high quality wire කියලා. අපි වීඩියෝ එකේදී බලමු quality wire එකක් තියනවාද කියලා. ඒ වගේම තමයි left and right side පුළුවන් කියලා කියනවා. ඒ කියන්නේ left button එකේ press එකයි right side එකේ press එකයි එක සමානයි. ඒ වගේම තව කරුණු අන්තර්ගත වෙනවා. ඒ වගේම තමයි අපිට බෑක් සයිඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් වැදගත් කරුණු විදිහට තියෙන්නේ අපිට 4D LED mouse කියලා අපිට බලා ගන්න පුළුවන් product features වල. තව අපිට බලා ගන්න පුළුවන් RGB තියෙනවා කියලා බලා ගන්න පුළුවන් සහ අපිට මේකේ wire එකේ දිග 1.35ක් ආසන්න වශයෙන් මීටර් 1.5ක් වගේ ප්‍රමාණයක් තමා වෙන්නේ. ඒ වගේම තමයි use instructions වල අපිට high press optical mouse කියලා තියෙනවා. ඉතින් අපි බලමු මේක ගොඩක් හයියෙන් ඔබන්න ඕනද කියලා. වෙන්නේ. ඉතින් මම හිතන්නේ නෑ එහෙම වෙන්නේ කියලා. අපි බලමු වීඩියෝ එකේදී එහෙම high press වෙනවද කියලා. ඒ වගේම අන්තිමට සලහන් කරලා තියෙනවා plug and play කියලා. එහෙනම් අපි ඉක්මනට යමු unboxing එකට. ආකාරයට අන්බොක්ස් කරාට පස්සේ මට හොඳට අතට දැනෙන කියන්නේ ටිකක් හොඳට අතට ග්‍රිප් වෙනවා. ඉතින් හොඳට සෙට් වෙනවා අතට. ඉතින් ඒ වගේම තමයි මේකේ සයිස් එක හිතුවට වඩා ටිකක් ලොකුයි. ඒක ඉතින් ඇත්තටම මගේ අතට නම් ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේම තමයි මේක හොඳ ගේමින් ලුක් එකක් අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට බෑක් සයිඩ් එකේ මෙතන කවර් එකක් තියෙනවා. මේක කවර් එක ගලව ගන්නම්. ඒ වගේම තමයි මෙන්න මෙතන වයර් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මැදින් නෙමෙයි ඇවිල්ලා තියෙන වයර් එක. අයිනෙන් ඇවිල්ලා තියෙන්නේ. ඒකත් පොඩි වෙනස්කමක් කියලා කියන්න පුළුවන්. ඉතින් මම මේ ආකාරයට කවර් එක ගලව ගන්නවා. ඉතින් මේ ආකාරයට කවර් එක ගැලවුවට පස්සේ හොඳ පෙනුමක් එතන ෂයින් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ මවුස් එකේ තියෙන වයර් එකක් ගොඩක් හොඳ වයර් එකක් දීලා තියෙනවා. කලින් කිව්වා වගේ හොඳ high quality වයර් එකක් අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ ඉතින් අපි මේක බලමු RGB කොහොමද වෙන්නේ කියලා. ඉතින් RGB කම්පියුටර් එකට කනෙක්ට් කරාට පස්සේ RGB කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔයගලට බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සන RGB බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක ගොඩක් අඩු ප්‍රයිස් එකක් වුණාට මේක ගොඩක් හොඳ RGB බලා ගන්න පුළුවන්. හොඳ ප්‍රීමියම් ලුක් එකක් අපිට මේකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක කලින් කිව්වා වගේ මම මේක ඕඩර් කරේ ඩරාස් එකෙන්. ඉතින් ඔයගලන්ටත් අවශ්‍ය links මම යට description එකේ දාලා තියෙනවා. ඉතින් මට මේකේ මිල ප්‍රයිස් එක මට ස්ථිරව කියන්න බෑ. හැබැයි මම මේක ගත්තේ රුපියල් 900ක වගේ මුදලකට 900ක් 17 අතර වගේ මුදලකට තමයි ගත්තේ. ඉතින් ඕගොල්ලෝ ගන්නකොට සමහරට ප්‍රයිස් එක එහෙම වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම යට description එකේ link එක දාලා තියෙනවා. ඕගොල්ලන්ට ඒකට ගිහිල්ලා ඔයාලට හරිම මිල බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ආකාරයට තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මම ඉදිරියේදී මේ වගේ තව වීඩියෝස් ගේන්න බලාපොරොත්තු වෙන. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න.
ඉතින් නොදන්න යනට දැකරන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා මේ වීඩියෝ. හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.